ලක්විරෝ දායකත්ව ධර්මදේශනය සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප හැම දිනාගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝක ධාතුවේහි පහළ වෙලා උන්වහන්සේ දේශනා කරපු ධර්මය බොහෝ පිරිසක් බොහොම ගෞරවයෙන් පිළි අරගෙන නුවණින් විමසලා මේ සසර දුකින් සදහටම ඈතර වුණා. බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය කාලේ සිය දහස් ගණනින් ලක්ෂ ගණනින් උතුම් අරහත්ත්වය සාක්ෂාත් කොට වදාළ මහා සංඝරුවන වාසය කළා. ඒ වගේම භික්ෂුණීන් වහන්සේලා උතුම් අරහත්ත්වයට පත් වුණා. ඒ වගේම උපාසක පිරිස් උපාසිකාවන් මාර්ගඵල ලැබුවා. අනාගාමී ඵලය, සකදාගාමී ඵලය, සෝතාපන්න ඵලය ආදී මාර්ගඵලයන්ට පත් වුණා. මේ සසර දුකින් නිදහස් වෙන මාර්ගය තමන්ගේ ජීවිතය තුළ උපදවාගෙන සසරින් නිදහස් වීම පිණිස උවමනා කරන ජීවිතය ධර්මානුකූලව සකස් කරගත්තා. ඉතින් අපි ඒ යුගයේ මේ ලෝක ධාතුවේ කොහේ හරි එක්කෝ තිරිසන් ලෝකෙ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් මනුස්ස ලෝකෙ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙනත් කොහේ හරි ලෝකයක අපිත් ඔහේ ඉන්න ඇති. ඉතින් අපිට මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සමහරට ඇසෙන්නත් ඇති, නොඇසෙන්නත් ඇති. අවබෝධ කරගන්නට බැරි වෙච්ච නිසා, බුදුරජාණන් වහන්සේ මුණ නොගැසුණ නිසා අදටත් අපි මේ සසර දුකට වැටිලා සසර කතරේ තව දුරටත් ගමන් කරනවා. ඒ වගේම ලංකාද්වීපයේ මිහිඳු මහරහතන් වහන්සේ ආදී මහෝත්තමයන් වහන්සේලා ධර්ම දේශනා කරනකොට නොඑක් සිය දහස් ගණනින් ලක්ෂ ගණනින් ඒ ධර්මය අවබෝධ කරගත්තු පිරිස බිහි වුණා, ගිහි පැවිදි දෙපාර්ශවෙම. ඉතින් ඒ පිරිස අතරටත් අපිට එකතු වෙන්නට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ වගේම මිහිඳු මහරහතන් වහන්සේගෙන් පසුවත් වසර සිය ගණනක් දහසක් පමණ බොහෝ කාලයක් රහතන් වහන්සේලාගේ යුගයක් මේ ලංකාද්වීපේ තිබුණා. ඉතින් ඒ යුගයේ පවා අපිට ධර්මය අවබෝධ කරගන්නට තිබිච්ච අවස්ථාව මගහැරිලා ගිහිල්ලා දැන් අපි තවමත් මේ සසරේ යන පිරිසක් විදිහටයි වාසය කරන්නේ. ඉතින් පින්වත්නි, බුදුරජාණන් වහන්සේ නමකගේ ශාසනයක ඒ ශාස්ත්‍රූන් වහන්සේ බොහෝ දෙනාට යහපත සැපේ පිණිස පවතින සියලු කාරණා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ පරිනිර්වාණයට පත්වෙන මොහොතේදී උන්වහන්සේ අදිෂ්ඨාන කරනවා. උන්වහන්සේගේ ශරීරයේ ධාතුන් වහන්සේලා පවා විසිරිලා කුඩා බෑට තරමේ, ඒ වගේම සහල් කඩසහල් තරමේ, මුං ඇට තරමේ ධාතුන් වහන්සේලා විදිහට විසිරෙන්ට අදිෂ්ඨාන කරනවා.
උන්වහන්සේ දකිනවා ඒ ධාතුන් වහන්සේලාට පවා වැඳුම් පිදුම් කරලා බොහෝ පිරිස් අප්‍රමාණ වූ යහපතක් ලබන ආකාරය බුදුරජාණන් වහන්සේ බුදුනෙතින් දැක්කා. ඒ වගේම කොපමණ කාලයක් මේ සද්ධර්මය මේ ලෝකවාසීන්ට දෙව් මිනිස් ප්‍රජාවට කොච්චර යහපත සලසමින් පවතිනවද කියලාත් බුදුරජාණන් වහන්සේ බුදුනෙතින් දැක්කා. ඒ නිසා ඒ භාග්‍යතුන් වහන්සේ සියලු කල්හි, ඒ කියන්නේ අතීතයේත් වර්තමානයේ අනාගතයේ කියන මේ තුන් කාලයටම අයිති ලෙස බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්තු ධර්මයේ ගොනු කරලා නිවන පිණිස පවතින, විශේෂ ඥානයේ පිණිස පවතින, ඒ වගේම විශේෂ අවබෝධයේ පිණිස පවතින ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා. ඒ වගේ මේ ධර්මය අවබෝධ කිරීමට උවමනා කරන පුණ්‍ය ධර්මයන් රැස් කිරීම, සිතේ අභ්‍යන්තරයේ කුසල් දහම් දියුණු කර ගැනීම, ඒ සඳහා උවමනා කරන කුසලතාවයන් මොනවද? මොනවා අඩු වුණොත්ද, මොනවයින් දුර්වල වුණොත්ද කෙනෙක්ගේ හිත පිරිහිලා යන්නේ කියලා බුදුරජාණන් වහන්සේ මනාකොට අවබෝධ කරගෙන ඉගෙන කරුණු සහිතව විස්තර විභාග වශයෙන් දේශනා කොට වදාලා. ඉතින් සමහර කෙනෙක් උත්සාහ කරනවා කියන්නේ සමහර අය ඒකත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කෙනෙක් ධර්ම මාර්ගය තුල කැපවීම කරනවා. හැබැයි ඕට ධර්ම මාර්ගය ගැන පැහැදිලි වැටහීමක් නැතුව, වැටහීමක් ඇති කරගන්න නැතුව බුදුරජාණන් වහන්සේ කෙරෙහි චිත්ත ප්‍රසාදයත්, ඒ වගේම ධර්මයේ කෙරෙහි, සංඝයා කෙරෙහි පවතින වූ ප්‍රසාදය, ඒ වගේම යෝනිසෝ මනසිකාරය, ධම්මානුධම්ම පටිපදාව මේවා නැතුව හිතට ගන්නවා වීරියක්. හිතට වීරියක් ගත්ත කියලා ධර්මය අවබෝධ වෙන්නේ නැහැ. මොකද උවමනා කරන පසුබිමේ ජීවිතේ සකස් වෙලා නැති නිසා. බුදුරජාණන් වහන්සේකට උපමාවක් දේශනා කරනවා. කෙනෙක් ධර්ම මාර්ගයේ යයි විශ්වාස කරන, තමන් පිළිගන්න, තමන්ගේ රුචිකත්වයට, තමන්ගේ පිළිගැනීමට, තමන්ගේ විශ්වාසයට ගැලපෙන විදිහට ඒ ධර්මයේ අර්ථ තමන්ට ඕන වන විදිහට සකස් කරගෙන ධර්මයේ පුරුදු කරන්න උත්සාහ කරනවා. ධර්මය කියලා ඒ දේ පුරුදු කරනවා. එතකොට ඒ විදිහට පුරුදු කරගෙන යද්දී කොයිතරම් මහන්සි ගත්තත්, කොයිතරම් කැප වුණත් උන්ට ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඒ නිවැරදි ප්‍රතිපදාව තමන්ගේ ජීවිතය තුළ පිහිටන ආකාරයට කටයුතු නොකිරීම. ඉතින් අන්නේ කාරණාව තේරුම් ගත්තු ශ්‍රාවකෙක් නම්, ඒ කියන්නේ නිවැරදිව ධර්මය අවබෝධ කරගන්න උවමනා කරන කුසලතාවයන් තමන්ගේ ජීවිතය තුළ ඇති කර ගැනීම පිළිබඳව තේරුම් ගත්තු ශ්‍රාවකෙක් නම්, ඒ ශ්‍රාවකයා ධර්මයේ තුලට කිමින් ගමන් කරන ශ්‍රාවකෙක් බවට පත් වෙනවා. එහෙම නැති කෙනා ධර්මයේ තුලට පැමිණීමක් නැහැ. ධර්මයේ කරා ගමන් කිරීමක් නැහැ. මතවාද හදාගෙන, දෘෂ්ටි හදාගෙන නැවත සක්කාය දිට්ඨියටම කැරකිලා යන විදිහට, මේ සසර ගමනටම කැරකෙන විදිහට තමයි ඔවුන් එය ධර්මයේ පවා පාවිච්චි කරන්නේ. ඉතින් ඒ නිසා අපි තේරුම් ගන්න ඕන පින්වත්නි, මොනවද මේ අපේ සිත පිරිහෙන කරුණු? ධර්මයේ තේරුම් ගන්න අපි අපේ ජීවිතය පුහුණු කරන්න ඕනේ කොහොමද? අපේ ජීවිතය පිළිබඳව අපි කල්පනා කරන්න ඕනේ කොහොමද කියන කරුණු අපි හොඳට දැනගෙන තියෙන්න ඕනේ. අන්න ඒ සඳහා වමනා කරන දහම් කරුණු ටිකක් ඇතුළත් මේ සූත්‍ර දේශනාවක් ඔබට මේ කාලය තුල ඉගෙන ගන්නට, දැනගන්නට අවස්ථාව ලැබෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වැඩ සිටිය කාලේ සවැත් නුවර ජේතවනාරාමේ සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලා අමතනවා. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා මේ විදිහේ කාරණාවක්. පරිහාන ධම්මෝ පුග්ගලෝ තියාවසෝ උච්චති. කිත්තාවතානුකෝ අවසෝ පරිහාන ධම්මෝ පුග්ගලෝ උත්තෝ භගවතා. කිත්තාවතාච පන්න අපරිහාන ධම්මෝ පුග්ගලෝ උත්තෝ භගවතාති. එතකොට භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා, ආයුෂ්මතුන් වහන්සේ, මේ පිරිහෙන පුද්ගලයා කියලා මේ විදිහේ පිරිහෙන ධර්මයෙන් යුතු පුද්ගලයා කියලා මේ විදිහේ ප්‍රකාශයක් මේ කතා බහ තුල තියෙනවා.
ඉතින් භාග්‍යතුන් වහන්සේ කුමන කරුණකින්ද කොපමණකින්ද කුමන කරුණකින්ද මේ පිරිහෙන පුද්ගලයා පිළිබඳව දේශනා කරලා තිබෙන්නේ. කොපමණ කරුණකින්ද අපරිහානීය ධර්මයට අයිති පුද්ගලයා කියලා දේශනා කරලා තිබෙන්නේ. එතකොට භික්ෂුන් වහන්සේලා පිළිතුරු දෙනවා දුරතෝපිකෝ මයං ආවුසෝ ආගච්ඡේ යාම ආයස්මතෝ සාරිපුත්තස්ස සම්තිකේ ඒතස්ස භාසිතස්ස අත්තා මඤ්ඤාතුං. එතකොට මේ භික්ෂුන් වහන්සේලා ප්‍රකාශ කරනවා ආයුෂ්මත් සාරිපුත්තයන් වහන්සේ ওই කාරණාව කියලා දෙනවා නම් අපි කොපමණ දුරක ඉඳන් හරි අපි එනවා. කොපමණ දුරක ඉඳන් හරි අපිට ඉන්න පුළුවන් ওই කාරණාව දැනගන්න. ආයස්මතෝ සාරිපුත්තස්ස සුත්වා භික්ඛු ධාරෙස්සanti. ආයුෂ්මත් සාරිපුත්තයන් වහන්සේගෙන් ওই කාරණාව අහලා මේ භික්ෂුන් වහන්සේලා ওই කාරණාව මතක තබා ගන්නම් කියලා මේ භික්ෂුන් වහන්සේලා සාරිපුත්ත මහරහතන් වහන්සේට පිළිතුරු දුන්නා. දැන් බලන්න එතකොට මේ ධර්මය දැන ගැනීමට කොච්චර කැමැත්තක් මේ භික්ෂුන් වහන්සේලා අතර තිබුණද? ඊළඟට මේ ධර්මයට කොච්චර ගෞරවයක් භික්ෂුන් වහන්සේලා අතර තිබුණද? කොච්චර දුරක ඉඳන් හරි කමන්නේ අපි ඉන්නම් ওই කාරණාව දැනගන්න. එතකොට සාරිපුත්තයන් වහන්සේ මේ කාරණාව මුල් කරගෙන ප්‍රකාශ කරනවා තේනාවුසෝ සුනාතේනං ආයුෂ්මත්නි අහන්න සාදුකම් මනසිකරවත හොඳට නුවණින් විමසන්න වාසිස්සයි මම එක කියලා දෙන්නම්. එතකොට බලන්න දැන් මේ දහම් කරුණක් අහන්න සිතේ උපදින ප්‍රීතිය, සිතේ උපදින කැමැත්ත. ඒ කොච්චර ගෞරවයක් කැමැත්තකින්ද මේ කාරණාව අහන්න සූදානම් වෙන්නේ. ඉතින් දන්නවා මේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ප්‍රශ්න විසර්ජන හැකියාව, ප්‍රඥාව කොයිතරම් ශ්‍රේෂ්ඨයිද කියලා ඒ කාලේ භික්ෂුන් වහන්සේලා දැනගෙන හිටියා. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේ යම් දහම් කරුණක් ප්‍රකාශ කරන්න සූදානම් වෙනවද භික්ෂුන් වහන්සේලා එකට සූදානම් මේක අහන්න. ඉතින් මේ භික්ෂුන් වහන්සේලාට සාරිපුත්ත මහරහතන් වහන්සේ විදිහට ප්‍රකාශ කරලා සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ කරුණ වලින් යුක්ත පුද්ගලයා තමයි පිරිහෙන කෙනා. මොකද්ද? භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා මෙහිම කිත්තාවතානුකෝ ආවසෝ පරිහාන ධම්මෝ පුද්ගලෝ උත්තෝ භගවතා. භාග්‍යතුන් වහන්සේ මෙසේ දේශනා කරලා තිබෙනවා. දැන් මෙන්න මේ කාරණාව හොඳට මතක තියාගන්න පින්වත්නි. ඔබ මේ ධර්මය අහද්දී මේ සියලු කරුණු ශාස්ත්‍රෝන් වහන්සේගේ ධර්මයයි. කිසිවෙක්ගේ මතයක් නෙමෙයි. කිසිවෙක්ගේ අදහසක් නෙමෙයි. දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේ කියන්නේ මේ ශාසනය තුල ප්‍රඥාවෙන් ශාස්ත්‍රෝන් වහන්සේට පමණක් දෙවෙනි වෙන උත්තමයන් වහන්සේ. එතකොට ශාස්ත්‍රෝන් වහන්සේ වදාළ දේ මේ ආකාරයි කියලයි ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ පවා දේශනා කරන්නේ. එතකොට යම් කෙනෙක් රහත් වුණා නම් මාර්ගඵල ලැබුවා නම් ඒ මාර්ගඵල ලැබපු ශ්‍රාවකයා මුලට ගන්නේ ශාස්ත්‍රෝන් වහන්සේ. තමන්ගේ අදහස නෙමෙයි. දැන් වර්තමාන ලෝකයේ ওই කාරණාව නෙමෙයිනේ තියෙන්නේ. වර්තමාන ලෝකයේ තියෙන්නේ තමන්ගේ මතය කියාගෙන යනවා ශාස්ත්‍රෝන් වහන්සේ වදාළ කාරණාවක් ගැන කතාවක් නැහැ. ඉතින් ශාස්ත්‍රෝන් වහන්සේ පසෙකට දා කතා කරන ධර්මයක් විය හැකිද? ඔබ බුද්ධිමත්ව තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ පසෙකට දා කතා කරන ධර්මයක් නෙවෙයි. එය භාග්‍යතුන් වහන්සේ වදාළ දෙයක් නෙවෙයි. ඉතින් බුදුරජාණන් වහන්සේ මෙහෙම වදාarලා තියෙනවා කියලයි මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරන්නේ. සාරිපුත්තයන් වහන්සේ වදාළ ඉදාවසෝ බික්ඛු අසුතං චේව ධම්මං න සුනාතේ. මෙහිලා භික්ෂුව. එතකොට මේ භික්ෂුව කියලා කිව්වහම මෙතන සිවණක් පිරිසම අයිති වෙනවා. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලා මුල් කරගෙන තමයි බොහෝ විට ධර්මය දේශනා කරන්නේ. ඉතින් ඒ ධර්මය දේශනා කරනකොට එතන භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිවණක් පිරිස මේ ධර්මය අහනවා. ඉතින් ධර්මය මේක කොටස් දෙකකට බෙදලා නැහැ. ගිහියට මේක ඊළඟට පැවිදියට මේක කියලා කොටස් වලට බෙදීමක් කරලා නැහැ. එතකොට මේ භාග්‍යතුන් වහන්සේ ධර්ම දේශනා කරන්නේ සිවණක් පිරිස ආරබයා. ඒ සිවණක් පිරිසට දේශනා කරන දහම් කරුණු භාග්‍යතුන් වහන්සේ එතන ඉන්න භික්ෂුන් වහන්සේලා අමතලා තමයි දේශනා කරන්නේ. එතකොට භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තිබෙනවා ආයුෂ්මත්නි භික්ෂුව අසුතං චේව ධම්මං න සුනාති.
නොඇසූ ධර්මය අසන්නේ නැහැ. ඒ කියන්නේ තමන් අහලා නැති දහම් කරුණු පිළිබඳව ධර්මය හොයා අසන්නේ නැහැ. දැන් සූත්‍ර පිටකේ කොච්චර ධර්මයේ තිබෙනවද? භාග්‍යතුන් වහන්සේ වදාළ ධර්මය. එතකොට ඒවා තමන් අහලා නැත්නම් ඒව අහන්න අවස්ථාවක් උදා කරගන්නේ නැහැ. ඊළඟට සුතාචස්ස ධම්මා සම්මෝහං ගච්ඡanti. යම් ධර්මයක් අහලා තියෙනවා නම් ධර්මේ නැවත නැවත නොඇසීම නිසාම ඒ දහම් කරුණු අමතක වෙලා යනවා. දරා ගන්න අවස්ථාවක් නැහැ, ධර්මය අමතක වෙලා යනවා. යේචස්ස ධම්මා පුබ්බේ චේතසෝ සම්පුට්ඨ පුබ්බා තේචන සමුදාචරಂತಿ. ඒ යම් ධර්මයක් කලින් සිතින් විමසලා තිබුණද ඒ ධර්මයන් විමසන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මොකද හේතුව? ධර්මයේ නැවත නැවත නොඇසීම. ඊළාට අවිඤ්ඤාතංචන විජානාති. නොදැනගත් ධර්මය දැනගන්නේ නැහැ. ඉත්තාවතාකෝ අවසෝ පරිහාන ධම්මෝ පුද්ගලෝ බුද්ධෝ භගවතා. උපමනකින්ම පිරිහෙන ධර්මයේ යුතු පුද්ගලයා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තිබෙනවා. දැන් බලන්න සමහර අවස්ථාවල අපි ගත්තාම සමහර අය කාලයකට සැරයක් අවුරුද්දකට එකපාරක් දෙපාරක් ඔන්න බණපදයක් අහන්න අසපුවකට යනවා. නැත්නම් ධර්මයේ කියන තැනකට යනවා. ඊට පස්සේ ලබන අවුරුද්දේ වෙසක් එකට නැත්නම් පොසොන් එකට තමයි යන්නේ. නැත්නම් අවුරුද්දේ මුල යනවා. ඊට පස්සේ ඊළඟ අවුරුද්දේ මුල යනවා. ඉතින් මේ විදිහට ධර්මයෙන් ඇසීම ප්‍රමාද කරනවා. ධර්මය අහන්න නිතර නිතර ධර්මය අහන්න යන්නේ නැහැ. ඊළඟ නිතර නිතර ධර්මය අද කාලේ විදිහට ගත්තොත් දැන් අපි ගත්තාම රූපවාහිනියක වෙන්න පුළුවන්. ඊළඟට ගුවන් විදුලියක වෙන්න පුළුවන්. දහම් කරුණු නිතර ඔබට ඇහෙනවනේ. දැන් මේ ලක්විරු ගුවන් විදුලිය ඊළඟට ශ්‍රද්ධා රූපවාහිනිය ගත්තාම භාග්‍යතුන් වහන්සේ වදාළ පිරිසිදු ධර්මය අහන්න ඔබට අවස්ථාවක් තියෙනවා. නැවත නැවත ධර්මයේ නොඇසීම නිසා ඒ Tamanට ඇසූ දහම් කරුණු අමතක වෙලා යනවා. ඊළඟට ඒ ඇසූ දහම් කරුණු අමතක වෙනවා වගේම තමන් යම් දහම් කරුණක් කලින් තීරුම් අරන් තිබුණද ඒවත් විමසා ගන්නට බැරුව යනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළ ආයුෂ්මතුනි මෙන්න මේ කාරණාවලින් යුක්ත භික්ෂුව, මේ කාරණාවලින් යුක්ත පුද්ගලයා පරිහානීය ධර්මයන්ගෙන් යුක්තයි. පිරිහී යන ධර්මතාවයන්ගෙන් යුක්තයි. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු කරුණ සාරිපුත්ත මහරහතන් වහන්සේ ඉස්මතු කරලා නැවතත් ප්‍රකාශ කරනවා. කිත්තාවතාච්ච පනාවසෝ අපරිහාන ධම්මෝ පුද්ගලෝ බුද්ධෝ භගවතා. ආයුෂ්මත් මහණෙනි, තථාගතයන් වහන්සේ කොපමණ කරුණකින්ද නොපිරිහෙන පුද්ගලයා කියලා දේශනා කරලා තියෙන්නේ. නොපිරිහෙන පුද්ගලයා කියලා දේශනා කරලා තියෙන කොපමණකින්ද? අසුනං චේව ධම්මං සුනාති. නොඇසූ ධර්මය අසනවා. සුතාචස්ස ධම්මාන සම්මෝහං ගච්ඡanti. ඇසූ ධර්මේ පිරිහෙන්න දෙන්නේ නැහැ. තමන්ගේ මතකයේ තියෙන දේ, තමන් දරාගත්තු දේ, තමන්ට කටපාඩම් දෙවෙන්න පුළුවන්. තමන් අහලා මතකයේ තියෙන දේ වෙන්න පුළුවන්, විමසපු දේ වෙන්න පුළුවන්. ඒතකොට ඒවා පිරිහෙන්න දෙන්නේ නැහැ. ඒ පිරිහෙන්න නොදී නැවත නැවත ධර්මය අසනවා. නැවත නැවත ධර්මයේ පුරුදු කරන්න කල්පනා කරනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළ ඒ කාරණාව සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරා. තමන් නොඇසූ ධර්මය අසනකොට සුතාචස්ස ධම්මාන සම්මෝහං ගච්ඡanti. ඒ තමන් ඇසූ දෙයත් විනාශයට යන්නේ නැහැ. ඒචස්ස ධම්මා පුබ්බේ චේතසෝ සම්පුට්ඨ පුබ්බා තේච සමුදාචරಂತಿ. තමන් හිතින් යම් දහම් කරුණක් කලින් විමසලා දැනගෙන හිටියද ඒ කාරණාත් නැවත නැවත විමසන්න, නුවණින් විමසන්න අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම අවිඤ්ඤාතංච විජානාති. නොදැනගත් දේ දැනගන්නවා. නොදැනගත් කරුණු දැනගන්න ලැබෙනවා. ඉත්තාවතාකෝ අවසෝ අපරිහාන ධම්මෝ පුද්ගලෝ බුද්ධෝ භගවතා. උපමනකින්ම අපරිහානීය ධර්මයෙන් යුක්ත වූ පුද්ගලයායයි තථාගතයන් වහන්සේ දේශනා කොට වදාලා. එතකොට මේ තථාගතයන් වහන්සේ දේශනා කොට වදාලා කියන එක මේ රහතන් වහන්සේලාගේ විශේෂ ප්‍රකාශයක්. ඒක මම ඔබට කලින් කිව්වා වගේ එක අවස්ථාවක උත්තර රහතන් වහන්සේ සග්දේවුන්ට ප්‍රකාශ කරනවා.
අපිත් මේ තථාගතයන් වහන්සේ දේශනා කරපු ධර්මය අපිට පුළුවන් විදිහට ඒ වචන පාවිච්චි කරලා ඒ පද පාවිච්චි කරලා ඒ අකුරු පාවිච්චි කරලා තමයි මේ අපිත් පිරිසට දේශනා කරන්නේ. ඒක තථාගතයන් වහන්සේගේ ධර්මයයි. තථාගතයන් වහන්සේ තමයි ධර්ම ස්වාමී. තථාගතයන් වහන්සේ තමයි ධර්මයට අධිපති. ධර්මෙහි හිමිකරුවා. ඉතින් ඒ තථාගතයන් වහන්සේ වදාළ දෙය පැවසීම තුළ කිසිම කෙනෙකුට හානියක් වෙන්නේ නැහැ. තමන්ගේ මතය කියාගෙන යන්න ගියොත් ඒ නොයේ දෘෂ්ටිවලට පුද්ගලයන් අසු වෙලා ඒ පුද්ගලයන්ගේ පරිහානිය එපමණකින්ම සිද්ධ වෙනවා. ඒ නිසා පින්වත්නි මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා අපරිහානීය ධර්ම. ඊළඟට ලස්සන කාරණාවක් සාරිපුත්ත මහරහතන් වහන්සේ වදාලා. නෝචේ ආවසෝ බික්ඛු පරචිත්ත පරියාය කුසලෝ හෝති අත සචිත්ත පරියාය කුසලෝ භවිස්සාමිති වං හිවෝ ආවසෝ සික්ඛිතබ්බං. එතකොට කියනවා සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂුව පරචිත්ත පරියාය කුසලෝ හෝති න පරිචිත්ත පරියාය කුසලෝ හෝති. ඒ කියන්නේ අනුන්ගේ සිත ගැන විමසා බලන්ට දන්නේ නැහැ. කියන්නේ අනුත් අයගේ හිතේ තියෙන කුසල අකුසල් ගැන කෙනෙකුට හොයන්න තේරෙන්නේ නැහැ, දන්නේ නැහැ. ඉතින් ඒ නිසා අත සචිත්ත පරියාය කුසලෝ භවිස්සාමිති එවං හිවෝ ආවසෝ සික්ඛිතබ්බං. ඒ නිසා තමන්ගේ හිතයි විමසා බලන්න ඕනේ. තමන්ගේ හිතයි විමසා බලන්න ඕනේ. එතකොට ඒ කාරණා පිණිසයි ඔබ හික්මෙන්ට ඕනේ කියලා මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට දහම් අවවාදයක් ලබා දෙනවා. එතකොට පින්වත්නි ඒ දහම් අවවාදයේ සඳහන් වෙනවා කොහොමද ශ්‍රාවකයා සචිත්ත පරියාය කුසල වෙන්නේ? තමන්ගේ හිත කොහොමද විමසා බලන්න දක්ෂ වෙන්නේ? දැන් අද කාලේ ගත්තාම තමන්ගේ හිත විමසා බැලීමක් නැහැනේ ලෝකේ. තමන්ගේ හිත ගැන විමසීමක් නැහැ. බොහෝ දෙනාට තියෙන අනිත් අයගේ අඩුපාඩු හොය කතා කර අනිත් අයගේ වැරදි මෙව්ව කරා මෙව්ව නොකලා කියලා ඒවා පස්සේ යන රටාවක් මිසක් තමන්ගේ අඩුපාඩු හොය නිවැරදි වීමක් නැහැ. ඉතින් ඒ නිසා මැරෙන්නෙත් ওই විදිහටම තමයි. මැරලා යන්නේ අනිත් අයගේ අඩුපාඩු හොය තමන්ගේ අඩුපාඩු දකින්න නැතුව. ඒ නිසා කුසලයක් වඩන්න අවස්ථාවක් නැහැ වර්තමානයේ මිනිස්සයාට. වර්තමානයේ මිනිස්සයාගේ පිරිහුණු ස්වභාවයක වර්තමාන ලෝකයේ මිනිස්සු අනිත් අයගේ ඇහි තියෙන පොල් කෙන්ද හොයන්න සෑහෙන්න මහන්සි ගන්නවා, ලොකු උත්සාහයක් දරනවා. තමන්ගේ ඇහි තියෙන පොල් පරාලේ දකින්න මහන්සි ගන්නෑ. ඉතින් ඒ විදිහට දුර්වල ලාමක සිත් ඇති අයට යා යුතු මඟ කුමක්ද? ධර්ම මාර්ගයේද දුගති මඟද? ඒ අයට උරුම වෙන්නේ දුගති මාර්ගය. ඉතින් ඒ නිසා දුගති මඟ පාදා ගැනීම, සුගති මඟ පාදා ගැනීම, ධර්ම මාර්ගයේ පාදා ගැනීම තමන් සතු තමන්ගේ උත්සාහයෙන් කැපවීමෙන් කළ යුතු දෙයක්. ඒ නිසා සාරිපුත්ත මහරහතන් වහන්සේ කාලේ භික්ෂුන් වහන්සේට අවවාද කරනවා සචිත්ත පරියාය කුසල වෙන්න. තමන්ගේ සිත ගැන විමසා බලන්න දක්ෂ වෙන්න. මෙතන සඳහන් කරනවා ලස්සන උපමාවක්. ඒ උපමාව තමයි සේයතාපි ආවසෝ ඉත්තිවා පුරුසෝවා දහරෝවා යුවා මණ්ඩනක ජාතිකෝ ආදාසේවා පරිසුද්ධේ පරියෝදාතේ අච්චේවා උදපත්තේ සකම් මුඛ නිමිත්තං පච්චේකමානෝ සචේතත්ත පස්සති රජංවා අංගනංවා. එතකොට ප්‍රකාශ කරන ලස්සන උපමාවක්. යම් ස්ත්‍රියක් වෙන්න පුළුවන්, පුරුෂයෙක් වෙන්න පුළුවන්, තරුණ පුතෙක් වෙන්න පුළුවන්, තරුණ දියණියක් වෙන්න පුළුවන්. මේ තමන්ගේ මුව පරීක්ෂා කරනවා, මූණ පරීක්ෂා කරලා බලනවා ආදාසේවා පරිසුද්ධේ පරියෝදාතේ. ඒ කියන්නේ හොඳ පිරිසිදු කැඩපතකින් හරි, එහෙම නැත්නම් අච්චේවා උදපත්තේ, එහෙම නැත්නම් වතුර භාජනයේ ඉස්සර මූණ බලලා තියෙන වතුර භාජන වලින්. ඒතර වතුර භාජනයකින් හරි සකම් මුඛ නිමිත්තං පච්චවෙක්කමානෝ. තමන්ගේ මූණ පරීක්ෂා කරලා බලද්දී මූණේ දකින්න ලැබෙනවා ඒ තරුණ දරුවට රජංවා අංගනංවා. රොඩු කෑලි හරි නැත්නම් කිලුටු පැල්ලම්, කුණු පැල්ලම්, දැලි පැල්ලම්, නැත්නම් මූණේ ඇතිවෙච්ච ලප කැලල් මේවා දකින්න ලැබෙනවා. තස්ස රජස්සවා අංගනස්සවා පහනාය වායමති. ඒ කුණු කැබලි, රොඩු කැබලි, පැල්ලම්, කිලුටු තැන් ඒවා නැති කරගන්න බලවත් උත්සාහයක් දරනවා මේ තරුණ දුව හෝ පුතා.
නෝචේතත්ත පස්සති රජං වාංගනංවා තමන්ගේ මූණේ එහෙම කිලුටක් පැල්ලමක් කැලලක් දකින්න නැත්තම් තේනේ වත්තමනෝ හෝති පරිපූර්ණ සංකප්පෝ තේනේ වත්තමනෝ ඒ කරුණෙන් ඒ තරුණ දරුවා බොහොම සතුටටපත් වෙනවා පරිපූර්ණ සංකප්පෝ පරිපූර්ණ සංකල්පයෙන් යුත් වෙනවා මගේ මූණ පිරිසිදුයි කැලල් නෑ පැල්ලම් නෑ ලස්සනයි කියලා ලාභවතමේ පරිසුද්ධං වතමේ මට මේක ලාභයක්මයි මට මේක හොඳ මනා ලැබීමක්මයි කියලා සතුටටපත් වෙනවා. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ දලා ඒව මේකෝ අවසෝ බික්කුණෝ පච්චවෙක්කමානෝ පච්චවෙක්කනෝස් බහුකාරෝ හෝති කුසලේසු ධම්මේසු. ওই විදිහට භික්ෂුව ශ්‍රාවකයා තමන්ගේ හිත ගැන විමසා බැලීම බොහෝ උපකාරී දෙයක්. කුසල් දහම් පිළිබඳව කුසල් දහම් දියුණුවට ඒක බොහොම උපකාරී දෙයක්. කුසල් දහම් දියුණු කරගන්න එක බොහොම උපකාර වෙන යහපත් දෙයක්. කොහොමද තමන්ගේ හිත විමසා බලන්නේ? තමන්ගේ හිතේ අවිද්‍යාව තිබෙනවාද? ඒතර කියන අනබිජ්ජාලුනකෝ බහුලං විහරාමි සංවිජ්ජතනකෝ මේ ඒසෝ ධම්මා උදාහුණෝ අභ්‍යාපන්න චිත්තෝනකෝ බහුලං විහරාමි. මගේ හිතේ අනබිජ්ජා ඒ කියන්නේ අනුන්ගේ දේට ආසා කිරීම. නුවණින් විමසා බලනකොට ඔහුට දකින්න ලැබෙන මගේ සිත මම බහුලව ලෝභයෙන් වාසය කරනවද? අනුන්ගේ දේට ආසා කරමින් වාසය කරනවද? එහෙම නැත්නම් මම බහුලව ලෝභ රහිතව වාසය කරනවද? මම ද්වේෂ සිතින් බහුලව වාසය කරනවද? මම ද්වේෂ රහිත සිතින්ද බහුලව වාසය කරන්නේ? මම බහුලව තීන මිද්දේට යට වී වාසය කරනවද? මම බහුලව තීන මිද්දේ රහිතව වාසය කරනවද? මම බහුල උද්දච්චයෙන් වාසය කරනවද? මම බහුල උද්දච්ච රහිතව වාසය කරනවද? මම බහුලව සැකයෙන් වාසය කරනවද? මම බහුලව සැකයෙන් තොරව වාසය කරනවද? මම බහුලව ක්‍රෝධයෙන් යුතුව වාසය කරනවද? මම බහුලව ක්‍රෝධ රහිතව වාසය කරනවද? මම බහුලව කිලුටු සිතින් වාසය කරනවද? මම බහුලව නොකිලුටු සිතින් වාසය කරනවද? මම බහුලව කායික පීඩා ඇතුව වසනවද? මම බහුලව කායික පීඩා රහිතව වසනවද? මම බහුලව කුසීතව වසනවද? මම බහුලව පටන්ගත් වීරියෙන් යුතුව වාසය කරනවද? මම බහුලව එකඟ වූ සිතින් වාසය කරනවද? මම බහුලව එකඟ වූ සිතින් වාසය කරනවද? එතකොට මේ විදිහට විමසා බලනකොට කාරණා ගණනාවක් ඔස්සේ ඒ ශ්‍රාවකයාට දකින්න ලැබෙනවා තමන්ගේ හිත ගැන විමසන මේ පිළිවෙලට ඔහුට දකින්න ලැබෙනවා මම බහුලව වාසය කරන්නේ ලෝභයෙන් යුක්තව. ලෝභ රහිතව නෙමෙයි. මම බහුලව වාසය කරන්නේ ද්වේෂ සහිතවයි. මගේ හිතේ බහුලව නිදිමත කම්මැලිකම තියෙනවා. මගේ හිතේ බහුලව සැකය තියෙනවා. උද්දච්ච කුක්කුච්චය තියෙන උද්දච්චය තියෙනවා. මගේ හිත සැකයට යනවා. මගේ හිතේ බහුලව ක්‍රෝධය තරහ කියන එක බලවත්ව තියෙනවා. මගේ සිත බහුලව කිලුටු වෙනවා. මගේ සිත බහුලව කායික පීඩාවලින් යුක්තවයි මම වාසය කරන්නේ මගේ ජීවිතේ. මම බහුලව වාසය කරන්නේ කම්මැලිකමින්. මම බහුලව වාසය කරන්නේ එකඟ නොවූ සිතින්. එතකොට ඒ ශ්‍රාවකයා ওই විදිහට නම් දකින්නේ. තමන්ගේ හිතේ අකුසල් පැත්ත බරනම් අකුසල් පැත්ත වැඩිනම් ඒ ශ්‍රාවකයාට බලවත් වූ වීරියක් උත්සාහයක් කැමැත්තක් ඇති කරගන්න ඕනේ කුසල් දහම් දියුණු කර ගැනීම පිණිස. එතකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා මේ විදිහට අකුසල් පැත්ත නම් බලවත් ඒ කෙනාගේ ජීවිතේ ඒ කෙනාගේ හිතේ ඒ කෙනා බලවත් උත්සාහයක් ඇති කරගන්න ඕනේ. එතකොට කොහොමද ඒ උත්සාහය ඇති කරගන්නේ? තීනාවසෝ බික්කුණා සබ්බ සංඤේව ඉමේ සංකුසලානං ධම්මානං පටිලාභාය. මේ සියලු ආකාරයෙන්ම මේ කුසල් දහම් දියුණු කර ගැනීම පිණිස අදිමත්තෝ ඡන්தோච වායෝමෝච උත්සාහෝච උර්සෝල්හිච අපටිවාණිච සතිත සම්පජඤ්ඤංච කරණීයං. නොපසුබසිනා උත්සාහයක් නොපසුබසිනා වීරියක් ඒ වගේම බලවත් වූ වීරියක් ඇති කරගන්නවා ඒ කුසල් දහම් දියුණු කර ගැනීම පිණිස. ඉතින් ඒ විදිහට ඒ ශ්‍රාවකයා උන්න තමන්ගේ සිතේ අකුසල් පාර්ශවය දැක්කා.
ඊළඟට සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා ඒක හරියට උපමාවකින්. මෙන්න මේ වගේ තමයි කරන්න ඕනේ. හරියට මේ යම් කෙනෙක්ගේ සේතාපි ආවුසෝ ආදිත්ත චේලෝවා ආදිත්ත සීසෝවා තස්සේව චේලස්වා සීසස්වා නිබ්බාපනා යදිමත්තං චන්දංච වායමංච උත්සාහංච උස්සෝල්ලිංච අපටිවාණිංච සතිච සම්පජඤ්ඤංච කරේය. යම් කෙනෙක්ගේ හිස හෝ එහෙම නැත්නම් ඇඳගෙන ඉන්න වස්ත්‍රය හෝ ගිනිගත්තොත් ඒ ගිනිගත්තට පස්සේ යා ඒක නිවා ගන්නට අදිමාත්‍ර වූ කැමැත්තක් අදිමාත්‍ර වූ උත්සාහයක් අදිමාත්‍ර වූ වීරියක් අදිමාත්‍ර වූ බලවත් වීරියක් ඒ වගේම නොපසුබසින වීරියක් ඒ කෙරෙහිම බලවත් වූ සිහියකින් ඒ කෙරෙහිම බලවත් වූ නුවණකින් ඒ තමන්ගේ වස්ත්‍රය හෝ හිස හෝ නිවා ගන්නට මහන්සි ගන්නවද? ඒව මේව කෝ ආවසෝ තීන බික්කුණා. අන්න ඒ වගේ ආයුෂ්මත් මහණෙනි ඒ ශ්‍රාවකයා තමන්ගේ හිතේ හටගත්තු ඒ අකුසල් ප්‍රහාණය කිරීම පිණිස බලවත් වූ කැමැත්තක්, වීරියක්, නොපසුබසෙන වීරියක්, බලවත් වූ උත්සාහයක්, බලවත් වූ සිහියක්, බලවත් වූ නුවණක් පාවිච්චි කරන්න ඕනේ. දැන් බලන්න පින්වත්නි මේ කියන්නේ පුදුම සහගත කාරණාවක්. ඒතකොට තමන්ගේ හිත ගැන විමසීමසා බලනකොට තමන්ට දකින්න ලැබෙන්නේ අකුසල් පාර්ශවේ නම් ඔහු බය විය යුතුයි තමන්ගේ හිතේ අකුසල් පැවැත්මට. ඇයි අපි අකුසලයට බය වෙන්නේ? බය විය යුත්තේ කුමක් නිසාද? අපිට මේ අකුසලයේ කිසිම දවසක යහපතක් උදා කරන්නේ කිසිම දවසක අපිට සැපයක් උදා කරන්නේ. සැපේ කිව්වම ගොඩක් අයට හිතෙන්නේ දිව්‍ය වූ මානසික වූ පංචකාම සැපය. මෙතන සැපේ කියලා භාග්‍යවතුන් වහන්සේ අදහස් කරපු කරුණු දෙකක් තියෙනවා. නිරාමිස සැපයත් සාමිස සැපයත්. එතකොට කෙනෙකුට සාමිස සැපේ ලැබීම පිණිසත් ඒ කියන්නේ සාමිස කියලා කියන්නේ පංචකාමයේ අසුරු කරගත්. ඒ කියන්නේ ප්‍රියමනාප රූප, ප්‍රියමනාප ශබ්ද, ගන්ධ, සුවඳ, රස, පහස කියන මේ සාමිස සැප. පංචකාමයේ අසුරු කරගත් සැප. ඒතර මේවා දෙවියන් අතරත් මිනිසුන් අතරත් තිබෙන පංචකාම සම්පත්තීන්. ඒකත් ලෝකේ සම්මත සැපයක්. ඒ වගේම තියෙනවා නිරාමිස සැපය. දැන් කෙනෙකුට අපි හිතමු මොන දේ කළත් සහනයක්, පහසුවක්, සතුටක් උපදින්නේ නැති වෙන්න හේතුව ඔහු විසින් ඒ මානසික සැපයට උවමනා කරන දේවල් සසරේ කරලා නැහැ. ඒට උවමනා කරන පුණ්‍ය ශක්තිය, ඒට උවමනා කරන චිත්ත ශක්තිය, පුණ්‍ය ශක්තිය ඔහුගේ ජීවිතය තුළ එකතු වෙලා නැහැ. ඒ නිසා ඔහුට මානසික වූ සැපයක් ලැබෙන්නේ නැහැ. ඔහු කොච්චර මහන්සි වුණත්, කොච්චර කැප වුණත් ඒ සැපය ලබන්න බෑ. පංචකාම සැපේ සමහරට ලැබෙයි. හොඳට කන්න බොන්න ලැබෙයි, අදින්න පළඳින්න ලැබෙයි, ඉන්න තැන හොඳට ලැබෙයි. ඒවා හම්බ වෙයි. නමුත් මානසික වූ සැපයක් ලැබෙන්නේ නැහැ. ඉතින් කායික සැපය, මානසික සැපය, ඒ වගේම මේ නිරාමිස සැපය කියලා කියන පංචකාමයෙන් තොර වූ ඒ වගේම නිදිමත අලස බව ආදී නීවරණ ධර්මයන්ගෙන් තොර වූ ධ්‍යාන සමාපatti තුල ලබන්නා වූ සැපයත් ඒ වගේම ජීවිත අනිත්‍ය වශයෙන්, දුක් වශයෙන්, අනාත්ම වශයෙන්, ශූන්‍ය වශයෙන්, ඒ වගේම හිස් දෙයක් වශයෙන් අවබෝධ කිරීම නිසා ලැබෙනා වූ නිරාමිස සැපය, ධර්ම අවබෝධයෙන් ලබන සැපය. ඉතින් මේ සැපය ලෝකේ සත්පුරුෂයන් නුවණැත්තන් විසින් වඩාත් ප්‍රශංසා කරපු දේ තමයි මේ නිරාමිස සැපය. එතකොට ලෝකේ පංචකාමයේ අසුරු කරගත් සැපයත්, නිරාමිස සැපයත් යම් ශ්‍රාවකෙක් ලබනවා නම් ඒ ලබන්නේ කෙනෙක්ගේ උත්සාහය කැපවීම මත, කෙනෙකුගේ තිබෙන පුණ්‍ය සංස්කාර මත. ඒ ගැන භාග්‍යවතුන් වහන්සේ නිදිකණ්ඩ සූත්‍රයේදී බොහොම ලස්සනට දේශනා කරලා තියෙනවා. එතකොට කෙනෙක්ට යෝනිසෝ මනසිකාරය පිණිසත්, ඒ වගේම අරහත්ත්වයේ පිණිස, පච්චේක බුද්ධත්වයේ පිණිස, සම්මා සම්බුද්ධත්වයේ පිණිස, ප්‍රඥාව පිණිස, ඒ වගේම දිව්‍ය වූ මානසික වූ පංචකාම සැපයේ පිණිස. එතකොට මේ සියල්ලකටම තමන් රැස් කරගන්න පින හේතු වෙනවා කියලා. දැන් අපි දකිනවා රහතන් වහන්සේලාගේ තේර තේරී ගාථාවල, ඊළඟට අපදානාදී රහතන් වහන්සේලාගේ අතීත ජීවිත තොරතුරු වල උන්වහන්සේලා කොච්චර ගෞරවයෙන්, ශ්‍රද්ධාවෙන් රැස් කරගත්තු පින අවසන් වෙන්නේ ඒ පිනේ විපාකයේ වශයෙන් නිරාමිස සැපයටපත් වෙලා. ඒතකොට මිනිස්යන් මේ පිනට ගරහාම නිරාමිස සැප හොයන අය, ඒ කියන්නේ නිවන බලාපොරොත්තුෙන් පිනට ගරහනවා. ඉතින් ඒ අය දන්නේ නැහැ මේ සැපේ කියලා
බුදුරජාණන් වහන්සේ අර්ථ දක්වපු වචනේ අර්ථය පවා නොදැනයි ඒ ප්‍රකාශ කරන්නේ. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ කොයිතරම් ලෝක සත්වයාට යහපත උදා කරනවද කියන කාරණා අපි මේ දේශනාවේ මුලින් මතක් කළා. ඒ වගේ තමයි භාග්‍යතුන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරනකොට සියලු සත්වයන්ට යහපත පිණිසයි ධර්මයේ වදාළේ. ඉතින් ඒ නිසා භාග්‍යතුන් වහන්සේ ඒ සැපේ කියලා අදහස් කරපු සාමිස වූත්, නිරාමිස වූත් සැපය ලෝකේ සත්පුරුෂයන් ප්‍රශංසා කරන දෙයක්. නොනැතු ප්‍රශංසා කරන දෙයක්. සාමිස සැපය ඉහළ පංචකාම සැපයට සත්පුරුෂයෝ ගරහන්නේ නැහැ. ඉහළ වූ පංචකාම සැපය, ශ්‍රේෂ්ඨ වූ පංචකාම සැපය කියලා දෙයක්, හීන වූ පංචකාම සැපය කියලා දෙයක් ලෝකේ තියෙනවා. එතකොට ඒක ලෝක ධර්මයට අයිති දෙයක්. ඒ ලෝක ධර්මය ශාස්ත්‍රෝන් වහන්සේ පවා තමන්ගේ ශ්‍රාවකින්ට දේශනා කළේ සත්පුරුෂ භූමිය කියලා කියන්නේ දෙවියන් අතර ඉපදීමට. එතකොට මේ දෙවියන් අතර ඉපදින සත්පුරුෂයන්ට සත්පුරුෂ ධර්මයේ මුණ ගැහෙන්න අවස්ථාවක් තියෙනවා. අවුරුදු 2000 ගණනක් ගෙවුනත් සමහර දිවි ලෝකවලට මේනකොට දවසයි 2යි. දවස් 3-4යි. ඉතින් මේ පොඩි කාල සීමාවක්. ඉතින් මේ කාලය ගෙවිලා යනකොට මේ ලෝකවලත් ඉන්නවා සත්පුරුෂ වූ ධර්මය අවබෝධ කරගත් මාර්ගඵලලාභී ශ්‍රාවකයන්. ඉතින් කෙනෙකුට මෙතන ධර්මයේ පුරුදු කරලා දෙවියන් අතර ඉපදුනොත් ඒ ධර්මයේ පුරුදු කිරීම නිසාම දෙවියන් අතරදී ධර්මයේ පුරුදු කරන්න අවස්ථාවක් ලැබෙනවා. ඒ නිසා මේ ලෝකෙදී තමන්ට ලැබෙන ඒ සත්පුරුෂ ඇසුරට පවා ගරහනවා වක්‍රව, ඍජුව ගරහනවා භාග්‍යතුන් වහන්සේගේ බුද්ධ වචනේට. පිනට ගරහනවා. ඉතින් මෙවැයි ලැබෙන්නේ නැත්තේ තමන්ට බලාපොරොත්තු වෙන දේ කොච්චර බලාපොරොත්තු වුණත් මාර්ගයේ වැරදි නිසා, ප්‍රතිපදාව වැරදි නිසා, පටන් ගන්න තැනම වැරදි නිසා ඔවුන්ට එතනින් එහාට සියල්ල වර්ධිනවා. ඉතින් ඒ නිසා මනුස්ස ලෝකෙදී මේ බුද්ධිමත් බව නැතිකම කියලා කියන්නේ පින්වත්නි මහා අවාසනාවක්. බුද්ධිමත් බව නැති කෙනා තමන්ට හිතුමතේ වචන පාවිච්චි කරලා, හිතුමතේ සිතුවිලි පාවිච්චි කරලා, ශාස්ත්‍රෝන් වහන්සේට පවා ගරහලා නිඳා කරලා තමන්ට ලැබෙන තියෙන ලාභේ පවා, ලැබෙන තියෙන යහපත පවා නැති කරගන්නවා. ඉතින් කල්ප ගණනකට ධර්මයේ නොලැබී යන බොහෝ කර්ම රැස් කරගෙන දුගති ලෝකවලට යනවා. අඳුරු ලෝකවලට යනවා. ඒ නිසා මෙවැනි ස්වභාවයක් ශාස්ත්‍රෝන් වහන්සේ දැක්කා මේ ලෝකේ පහළ වෙන බව. ඉතින් මේ ශාස්ත්‍රෝන් වහන්සේ ධර්මයේ දේශනා කරපු කාරණාව හරියට තේරුම් ගන්න බැරි කෙනා, ශ්‍රද්ධාව නැති කෙනා මේ අවාසනාවන්ත තත්වයට පත්වීම වළක්වන්න බෑ. ඒ නිසා නුවණ කියලා කියන්නේ කෙනෙකුට ওই කාරණාව තේරුම් ගන්න පුළුවන් හැකියාවට. ඒ නිසා බුදුරජාණන් වහන්සේලා දේශනා කරන ධර්මයේ තුල තමන්ගේ සිත ගැන විමසීමස බැලීම, ඒ වගේම තමන්ගේ සිත ගැන ප්‍රත්‍යක්ෂා කිරීම නිතර. ඉතින් මේ කරුණ වලින් තමයි කෙනෙකුට යහපතක් ඇති කරගන්න තියෙන්නේ. තමන්ගේ ස්වභාවය හරියට දැනගන්න ඕනේ ඉස්සෙල්ලම. ඒ වගේම තමන් අනිත් අය ගැන චෝදනා කරන්න කලින්, අනිත් අයට අවලාදනා ගන්න කලින්, අනිත් අයට වැරදි පටවන්න කලින් තමන්ගේ දෝෂය හඳුනා ගන්න ඕනේ. තමන්ගේ අඩුපාඩු හඳුනා ගන්න ඕනේ. අන්න ඒකටයි සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ දේශනාව භික්ෂුන් වහන්සේලාට කරන්නේ. ඉතින් තමන්ගේ හිත ගැන විමසනකොට සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා තමන්ගේ හිත ගැන විමසා බලනකොට ඒ ශ්‍රාවකයා නුවණින් දකිනවා ඇතැම් කුසල් දහම් තමා තුළ තියෙනවා. ඒ වගේම ඇතැම් කුසල් දහම් තමා තුළ නැහැ. ඉතින් මොනවද මේ දැන් අර කියපු කාරණා ටිකම තමයි. ඒ කියන්නේ ලෝභය, සමහර වෙලාවට ලෝභය තියෙනවා, හැබැයි ද්වේෂය අඩුයි. සමහර කෙනෙක්ගේ හිතේ තීන මිද්දේ බහුලව තියෙනවා, ඊළඟට උද්ධච්ච කුච්චය බහුලව තියෙනවා, සැකේ බහුලව තියෙනවා, හැබැයි හිත කිලුටු බව නැහැ, බලවත් ක්‍රෝධය නැහැ. ඊළඟට කුසීත නැහැ. සමහර අය හොඳට ධර්මයේ පුරුදු කරනවා, බණ භාවනා කරනවා, සිත එකඟ නැහැ. නමුත් එතකොට මේ වගේ සමහර කුසල් දහම් තිබෙනවා, සමහර කුසල් දහම් දකින්න ලැබෙන්නේ නැහැ. අන්න එතකොටත් සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා ඒ ශ්‍රාවකයා තමන්ගේ තුල තියෙන කුසල් දහම් පිළිබඳ විශ්වාසය ඇති කරගෙන ඊළඟට නැති කුසල් දහම් දියුණු කර ගැනීම පිණිස ඡන්දෝච වායමෝච උස්සෝච උස්සෝල්ලීච අපටිවාණිච සතිච සම්පජඤ්ඤංච කරණීය. බලවත් වූ උත්සාහයක්, කැමැත්තක්, අදිමාත්‍ර වූ කැමැත්තක්, කැපවීමක්, ඡන්දයක් කරන්න ඕනේ ඒ නැති කුසල් දහම් උපදවා ගැනීම පිණිස.
ඒ වගේම තියෙන කුසල් දහම් පිරිහෙන නොදී ආරක්ෂා කරගන්න අර විදිහට අර මුලින් කියපු විදිහට ධර්මයේ නැවත නැවත අහලා තමන්ගේ ජීවිතයේ ධර්මයේ තුල පුරුදු කරගන්න ඕනේ. ඊළඟට සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරනවා ওই විදිහට නුවණින් විමසා තමන්ගේ හිත ගැන බලනකොට සචේ පනාවසෝ බික්ඛු පච්චවෙක්කමානෝ සබ්බේපි මේ කුසලේ ධම්මේ අත්තනි සමනුපස්සති. සියලු කුසල් දහම් තමන්ගේ ජීවිතය තුළ තියෙන බව දැක්කොත් අන්න එතකොට තීනාවසෝ බික්ඛුනාස් සබ්බේසු යේව ඉමේසු කුසලේසු ධම්මේසු පතිට්ඨාය උත්තරින් ආසවානං කයාය යෝගෝ කරණියෝති. ඔන්න යාට නිකන් ඉන්න බෑ ඒ ශ්‍රාවකයාටත්. මේ සියලු කුසල් දහම් තමන්ගේ ජීවිතය තුළ තියෙන බව දැක්කත් ඒ කුසල් දහම් තුළ පිහිටලා උත්තරින් ආසවානං කයාය යෝගෝ කරණියෝ. එතනින් මැත්තේ තියෙන ආශ්‍රයක්ෂය ඥානීය පිණිස නිවන පිණිස උත්සාහ කරන්න ඕනේ. ඒතර බලන්න කොයිතරම් වැඩපිළිවෙලක් කොයිතරම් මාර්ගයක් මේ ජීවිතය තුළ පුරුදු පුහුණු කරමින්ද ශ්‍රාවකයෙක් යායත්තේ තමන්ගේ නිවන් මඟ පිණිස. එතකොට සමහර අය පටන් ගත්තැනම ධර්මයට ගරහලා පටන් ගන්නකොට එතකොට ඒ විරුද්ධ අදහස් කියන අයත් එක්ක ගැටෙනවා. ඒ ගැටීම තුළ කුසල් දහම් උපදීද? ඒ වගේම නීවරණයන්ගෙන් සිත මුදවා ගන්න පුළුවන් වෙයිද? ධර්මයට හිත පිහිටුවා ගන්න අවස්ථාවක් ලැබෙවිද? ඉතින් ඒ නිසා නුවණ නැති කෙනාට මේ ධර්මයේ අල්ප මාත්‍රයක් ප්‍රයෝජන ගන්න ලැබෙන්නේ නැහැ. ධර්මයේ අල්ප මාත්‍රයක් ප්‍රයෝජන ගන්න කොච්චර උත්සාහ කළත් මාර්ගයේ ප්‍රතිපදාව උපදින්නේ නැහැ ජීවිතේ. ඒ නිසාම වුන් කෙලෙස් සහිතවම අකුසල් සහිතවම අවසාන කාලේ සමහරට සිහි විකල් වෙලා මරණයටපත් වෙලා යනවා. දුගති ලෝක කරා යනවා. එයි ශාස්ත්‍රුන් වහන්සේට ගැරහුවා, ධර්මයට ගැරහුවා, සංඝයාට ගැරහුවා. ඒ නිවැරදි ප්‍රතිපදාවට ගරහනවා. ඉතින් ඒ නිසා මෙවැනි ලෝකයකයි පින්වත්නි ඔබ මේ ධර්මය අහන්නේ. මෙවැනි ලෝක ස්වභාවයක් මේ කාලේ පරිහානියටපත් වෙච්ච ස්වභාවයක් ඇතුළේ අපි මේ කාලේ ජීවත් වෙන්නේ. ඉතින් ඒ නිසා හරිම බුද්ධිමත් කෙනෙකුට විතරයි මේ අල්ප මාත්‍ර පිරිසක්, සුළු පිරිසක් මේ ධර්මයේ නිවැරදිව තේරුම් අරගෙන හරියට ඒ ධර්මයේ පැහැදිලි කරගෙන මේ ධර්මයේ ප්‍රයෝජනෙ ලබනවා. ඒක බුදුරජාණන් වහන්සේ උපමාවකින් දේශනා කළා. නියසිල මත පස් ස්වල්පයක් තබලා මෙන්න මේ වගේ සුළු ප්‍රමාණයක් පමණයි මේ ධර්මයෙන් සැබෑ ප්‍රයෝජනයක් ලබා ගන්නේ. මේ ධර්මය අවබෝධ කරගන්නේ. බොහෝ පිරිසක් මේ ධර්මය අවබෝධ නොකොට නැවතත් මේ සසරට වැටෙනවා. ඉතින් ඒ නිසා ඔබ ඒ කුසලයේ තමන්ගේ ජීවිතය තුළ උපදවා ගන්න මහන්සි ගන්න. ඉතින් සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ දහම් කරුණු දේශනා කළා. එතකොට පින්වත්නි අවසානයේ සාරිපුත්තයන් වහන්සේ දේශනා කරා මේ කරුණ තුල පිහිටලා. ඒ කරුණ මොනවද? ලෝභ රහිත බව, ද්වේෂ රහිත බව, ඊළඟට තීන මිද්දේ රහිත බව, ඊළඟට විසිරීම රහිත බව, ඊළඟට සැකේ රහිත බව, ක්‍රෝධේ රහිත බව, කිලුටු සිතින් වාසය නොකිරීම, ඒ වගේම කායික පීඩා රහිත වාසය කිරීම, ඊළඟට කම්මැලිකමින් තොරව වාසය කිරීම, ඊළඟට එකඟ වූ සිතින් වාසය කිරීම කියන මේ කාරණා 10. මේක දසක නිපාතේ දේශනාවක් අංගුත්තර නිකායේ. මේ දේශනාව නම තමයි පරිහානී සූත්‍රය. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන් වහන්සේලාට නිතර නිතර අවවාද කළේ පිරිහෙන පුද්ගලයෙක් බවට පත් වෙන්න එපා. අපරිහානීය පුද්ගලයෙක් බවට පත් වෙන්න. තමන්ගේ හිත ගැන නිතර නිතර විමසා බලන්න. තමන්ගේ ජීවිතයේ කුසල් දහම් දියුණු කරගන්න. ඒ කුසලයට කැප වෙන්න. කුසලයේ තමන්ගේ ජීවිතය තුළ මනාවකට පුරුදු කරගන්න කියලා. ඒ නිසා ඔබ තුළ මේ කාරණා ඔබම විමසා බලන්න. ඔබම විමසා බලනකොට ඔබට තේරෙයි මේ කරුණ තමන්ගේ ජීවිතය තුළ මේ අඩුපාඩු තියෙනවා. මේ කාරණාවල දුර්වලතා තියෙනවා. මේ කුසල් දහම් වල පරිපූර්ණ වෙන්න නැත්තම් දියුණු කරගන්න තව ගොඩාක් දේවල් තියෙනවා. ඒ විදිහේ විමසීමක් නැති කෙනෙකුට කිසිම දවසක මේ ධර්මයට සමීප වෙන්නවත් බෑ. ඒවා ඉබේ ප්‍රහාණය වෙන දේවල් නෙමෙයි. ඉබේ ප්‍රහාණය වෙනවා නම් ශාස්ත්‍රුන් වහන්සේ ගැන කියන්න ඕනේ. රහතන් වහන්සේලා ගැන කියන්න ඕනේ. දැන් ගොඩාක් දෙනෙක් බලාපොරොත්තු වෙන්නේ බුදුරජාණන් වහන්සේ හමුවේදී ධර්මය අවබෝධ කරගත්තු මහා ශ්‍රාවකයෝ හිටිය මහා ප්‍රඥයෝ. ඒ මහා ප්‍රඥයෝ කිසිම පීඩාවක් නැතුව බුදුරජාණන් වහන්සේ හමුවේදී බොහොම ලස්සනට ධර්මය අවබෝධ කරගත්තා. පොඩි දහම් පදයකින්. ඒතර වර්තමානයේ ඉන්න මිනිස්සයාට ඒ පින ඒක දිහා බලලා කල්පනා කරනවා. එහෙනම් අපිටත් එහෙම වෙන්න ඕනේ. ඇයි ඒ කාලේ උනන මේ කාලේ බැරි?
ඉතින් ඒ කාලේ වුණා නම් ඔබ ඒ කාලේ ඉපදෙන්න එපා. මනුස්ස ලෝකේ. බුදුරජාණන් වහන්සේ හිටපු කාලේ, වැඩ හිටිය කාලේ. ඉතින් රහතන් වහන්සේලා හිටපු යුගයේවත් ඔබ ධර්මය අහලා අවබෝධ කරගත්තේ නැත්නම් ඔබට ඒ පින නැති නිසා. ඉතින් ඒ කාරණා තේරුම් ගන්න බැරුව බොහෝ දෙනා කියනවා ඒ කාලේ එහෙමනම් ඇයි අද කාලේ එහෙම බැරි වෙන්නේ? අද කාලේ මේ පින් කර කර යන්න ඕනේ නැහැ. ධර්මයේ ශ්‍රද්ධාව ගැනමයි කතා කරන්නේ. ඊළඟට මේ ප්‍රඥාව ගැන කතා කරන්න ඕනේ. මේ වගේ හිස් මත ප්‍රකාශ කරන ලෝකේ කිසිවෙක් ශාස්ත්‍රඥ වහන්සේට නොගරහා ඉන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔබ බුද්ධිමත්ව ඔබ කල්පනා කරන්න ඔබේ සිත ගැන විමස ඒ ධර්මයෙන් ප්‍රයෝජනයක් ගන්න. එකිනෙ කාට චෝදනා කරමින් චෝදනා නගමින් සිටීම ලෝකේ හරිම සුලභ දෙයක්. ඉතින් ඒ නිසා මේ කරුණ ඔබට මතු කරලා කියන්නේ මේ කරුණ ඔබේ ජීවිතෙන් දුරු කරගන්නයි. ඔබ කෙරෙහි අනුකම්පාවෙන්. මේ දහම් කරුණු අහන ඔබ කෙරෙහි අනුකම්පාවෙන්. ඒ නිසා එහෙම නැතෝ කාටවත් චෝදනා කිරීමේ අදහසක් නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තුල ඒ සැබෑ රැකවරණය ලබන්න ඔබටත් මේ උතුම් දහම් කරුණු උපකාර වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. අද දවසේ ඊටම ශ්‍රද්ධාවෙන් යුතුව ධර්ම ශ්‍රවණමේ වශයෙන්ුත් ඒ වගේම ධර්ම දානමේ වශයෙන්ුත් බොහෝ පුණ්‍ය ධර්මයන් රැස් කර ගන්නට යෙදුණා. විශේෂයෙන්ම ඒ ෂෙල්ටන් ගොඩැල්ලගේ මහත්මයා ඒ වගේම කුසුමාලිනී ගොඩැල්ලගේ මහත්මිය ඇතුළේ දූ දරුවන් සහාය කල්යාණ මිත්‍ර පිරිස ඒක රාශී වෙලා මේ රැස් කරගත් සීල පුණ්‍ය ධර්මයන් පළමු කොට සීල දෙවියන්ට අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ ධාර්මික රැකවරණ ආශිර්වාදය හැම දිනාටම සැලසෙත්වා. සියලු දෙවියෝද උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන සසර දුකින් අත මිදෙත්වා. ඒ වගේම කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ ලබත්වා. උතුම් ධර්මාවබෝධයේ පිණිස මේ සියලු පින් උපකාර වේවා. අද දවසේ දායකත්වයේ දරන ෂෙල්ටන් ගොඩැල්ලගේ පියාණන් ඒ වගේම කුසුමාලිනී ගොඩැල්ලගේ මෑණියන් ඇතුළේ පින්නතුන් නමින් මේ පරලෝකීය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ආදාර උපකාර කළ හැමදෙනා නමින් මේ ගිය සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. එයාගේ පරලෝක ජීවිත සැපවත් වේවා සුවපත් වේවා සංසාර දුකින් අත මිදෙත්වා. ඒ වගේම සුජීවත්ව සිටින ෂෙල්ටන් ගොඩැල්ලගේ පියාණන්ටත් කුසුමාලිනී ගොඩැල්ලගේ මෑණියන්ටත් පවුලේ සියලු ඥාතීන්ටත් ඒ වගේම දායකත්වයේ දරූ සියලු පින්වතුන්ටත් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ හැම දිනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ ලබත්වා. උතුම් ධර්මාවබෝධයේ පිණිස මේ සියලු පින් උපකාර වේවා. කොරෝනා වසංගතයෙන් පීඩාවටපත් වී සිටින ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාට මේ පින් අනුමෝදන්ව ඒ හැම දෙනාද නිදුක් නිරෝගී සුවපත් භාවයට පත්වෙත්වා. ඒ වගේම මහමෙවුනා වාසී සියලු මහා සංඝරත්නයටත් ඒ වගේම ගෞතම බුදුසසුනේ පිළිවෙත් පුරන සියලු මහා සංඝරත්නයටත් අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවිදි අපේක්ෂක දූ දරුවන්ටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකත්වයේ දරන සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. හැම දිනම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ ලබත්වා. උතුම් ධර්ම අවබෝධයේ පිණිස මේ රැස් කළ පින උපකාර වේවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ලක්විරෝ දායකත්ව ධර්මදේශනය